තද අවුව වැටෙන බැල්කනි එකක් එහෙම නැත්නම් තද අවුව වැටෙන රූෆ් ටොප් එකක් ඔයාටත් තියෙනවා නම් තද අවුවට හිටවන්න එල්ලෙන පෝච්චි වලට පැළ හොයන කෙනෙක් නම් ඔයා. ඔන්න මේ වීඩියෝ එක ඔයාට. වීඩියෝ එක අන්තිම වෙනකන්ම බලන්න. මේ වගේ ලස්සන මල් පිරෙන කහ බෝවිටියා පැළයක් මීට කලින් දැකලා තියෙනවද කියලා. ගොඩාක් ක්ලයන්ට්ස්ලා මට කතා කරලා අහන දෙයක් තමයි එල්ලෙන පෝච්චි වලට අවුව තියෙන තැනකට මොනවද සුදුසුම පැළ කියලා. ඉතින් කහ බෝවිටියා තමයි එල්ලෙන පෝච්චි වලට සුදුසුම. කහ බෝවිටියා වලට අනිවාර්යයෙන්ම තද අවුවක් තියෙන්නම ඕනේ. අවුරුද්දේ හැම කාලෙම එකම විදියට මල් වලින් පිරිලා තියෙනවා. හැබැයි කහ බෝවිටියා එල්ලෙන පෝච්චි වල හදන්න පුළුවන් වගේම අපිට එල්ලෙන පෝච්චියක් තියන්න තැනක් නැත්තම් තද අවුව තියෙන තැනක පඳුරක් වගෙත් හදන්න පුළුවන්. මං හැම වෙලේම ඔයාලට කියන්නේ හැමෝම හදන විදියට මල් අපි හදන්න ඕනේ නෑ. ටිකක් වෙනස් විදියට හිතුවොත් හැම තැනම තියෙන කොමන් මල් වර්ගයක් වුණත් හරිම ලස්සනට අපේ ගාඩන් එකේ හදන්න පුළුවන්. ඉතින් ඔයා වීඩියෝ එක අන්තිම වෙනකන්ම බැලුවොත් ඔයාට බලාගන්න පුළුවන් එල්ලෙන පෝච්චි වල හදන කහ බෝවිටියා කොහොමද මං පඳුරක් වගේ ලස්සනට හදලා තියෙන්නේ කියලා. කහ බෝවිටියා කියලා කියන්නේ නඩත්තුව අවම පැළයක්. චූටි චූටි රේණු ගොඩක් තියෙන නිසා සමනලයෝ මීමැස්සොත් ඇදෙනවා. අනිත් එක මේ කහ පාට දිහා බලන්නකෝ. මං ආසම පාට කහ පාට නිසා මට මේක ලස්සනට පේනවද දන්නේ නෑ. මේ කහ පාට නම් මම මල් වලින් දැකපු ලස්සනම කහ පාටක්. අවුවට වැස්සට ඕනම දේශගුණික තත්ත්වයක් යටතේ හරිම පහසුවෙන් මේ කහ බෝවිටියා ඔයාලට වගා කරන්න පුළුවන්. දැන් ඔයාලට මේ පේන මල් පෝච්චිය එල්ලලා නැති වුණාට ටිකක් උස පඩියක් වගේ එකක තියලා තියෙන නිසා වුණත් බලන්නකෝ ඒකේ ලස්සන මල් ටික පහළට කඩා හැලෙන නිසා අමුතුම විදිහේ ලස්සනක් තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට අවස්ථාව තියෙනවා මේ වගේ හොඳට හැදුන ලස්සන කහ බෝවිටියා පැළ අපෙන් මිලදී ගන්න. ඔයාට කරන්න තියෙන්නේ 071 197 99 81 070 419 89 76 කියන අපේ WhatsApp numbers දෙකෙන් එකකට ඔයාගේ රික්වයර්මන්ට් එක අපිට WhatsApp කරන එක. ඔයාගේ සම්පූර්ණ නම, සම්පූර්ණ ලිපිනය, දුරකථන අංක දෙකක් සමග ඔයාට ඕන පැළය, පැළ කොච්චරක්ද ඕනේ කියන එක පැහැදිලිව සඳහන් කරන්නත් ඕනේ. මේ බලන්නකෝ එල්ලෙන පෝච්චියක් නැතුවම පඳුරක් වගේ හදපු මල් පිරුණ කහ බෝවිටියා පැළයක්. පැළයට අවශ්‍ය පස් මාධ්‍ය ඒ වගේම අවශ්‍ය සාධක ටික අපි හරියට දෙනවා නම් ඒ පැළේ ආදරෙන් රැක බලා ගන්නව නම් මේ විදියට මල් පිරෙන්න මල් ගහක් හදාගන්න එක අමාරු නැහැ. කෝ බලන්න කහ බෝවිටියා පැළ ඔයාගේ ගාඩන් එකෙත් තියෙන අය.